ආයිබෝවන් අද මං හදන්න යන්නේ ස්ට්‍රෝබෙරි ජෑම් පෙක්ටින් පවුඩර් පාවිච්චි කරන්න නැතුව. මේ තියෙන්නේ අපිට අවශ්‍ය කරන ද්‍රව්‍ය. අපිට අවශ්‍ය වෙන ස්ට්‍රෝබෙරි ග්‍රෑම් 650ක්. ඒක හොඳට හොදලා පොඩියට කපා ගන්න. පොඩියට කපාගත තරමට අපිට ලේසි. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා සීනි ග්‍රෑම් 250ක්. මම අද පාවිච්චි කරන්නේ බ්‍රවුන් පාට සීනි. ඔයගලන්ට සුදු සීනිත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ලෙමන් ගෙඩි භාගයක යුෂ අවශ්‍ය වෙනවා. ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා මෑෂර් එකක් මේ වගේ පළතුරු ටික මෑෂ් කරගන්න පිරිසිදු වීදුරු බෝතලයක්. මේ වගේ පොඩි දීසියක් අවශ්‍ය වෙනවා. අපි ජෑම් ටික හදන වෙලාවේදී මේක ෆ්‍රීසර් එකේ තියලා ජෑම් එකේ පදම කොහොමද කියලා බලාගන්න මේ වගේ පොඩි බෝල් එකකුත් ඕන වෙනවා. කපාගත්ත ස්ට්‍රෝබෙරි ටික අපි දැන් නොන් ස්ටික් භාජනයකට දාගමු. දාලා සීනි ටිකත් මේකටම එක්කහු කරන්න. ඒ වගේම මෙරික ගත්ත ලෙමන් යුෂ ටිකත් දැන් මේකටම එක්කහු කරන්න. ඊට පස්සේ මේක හොඳට මික්ස් කරන්න. මික්ස් කරලා අපි මේක පැයක් විතර පැත්තකින් තියාගන්න ඕනේ. මේක දැන් අඩු ගින්දරේ විනාඩි 2ක් විතර ලිපේ තියාගෙන හොඳට සීනි දිය වෙනකන් හැඳි ගන්න. දැන් මේක අපි මෑෂර් එකෙන් හොඳට පොඩි වෙන්න මෑෂ් කරගන්න ඕනේ. පොඩි වෙන්න මෑෂ් කරගත්තේ නැත්නම් උගලන් පාන් එකට ගානකොට ලොකු කෑලි හවු වෙන්න පුළුවන්. හොඳට අත තද කරලා මේක හොඳට හීනි වෙනකම් පොඩි කරගන්න. මෙන්න මේ වගේ පොඩි කෑලි වලට මේක පොඩි වෙන්න ඕන. දැන් ඔයගලන්ට පේනවා ඇති මේකේ වතුර ගතියත් වැඩි වෙලා තියෙනවා. දැන් අපි ලිප ටිකක් වැඩි කළා හොඳට හැඳි ගාමින් මේක ලිපේ තියන්න ඕන. හොඳට උතුරනකම්. ඔයගලන්ට දැන් පේනවා ඇති ජෑම් එක හොඳට උතුරගෙන එනවා. මේ වෙලාවේ මම අර ඔයගලන්ට කලින් කිව්වනේ අපිට අවශ්‍ය වෙනවා කියලා පොඩි දීසියක්. ඒ දීසිය ෆ්‍රීසර් එකේ දාන්න. මොකද ඒක අවශ්‍ය වෙනවා අපිට ජෑම් එකේ පදම හරිද කියලා බලාගන්න. දැන් ඔයගලන්ට පේනවා ඇති හොඳට වතුර වාෂ්ප වෙලා මේක හොඳ උකුවට ඇවිල්ලා තියෙනවා. දැන් අපි ලිප නිවමු. අපි දැන් ෆ්‍රීසර් එකට දාපු දීසිය අරගෙන ඒකට ජෑම් ටිකක් දාලා බලමු. දැන් ජෑම් එක උණු හන්දා ෆ්‍රීසර් එකෙන් ගත්ත මේ පොඩි දීසිය ඒක හොඳට කූල් වෙලා තියෙන හන්දා අපිට ඉක්මනට බලා ගන්න පුළුවන් මේකේ පදම හරිද කියලා. ඔයගලන්ට පේනවා ඇති මේ දීසිය දැම්මම මේක දියාරු ගතියක් නැහැ. ඔයගලන් අල්ලලා බැලුවොත් මේක හොඳට ඇලෙනවා. ඇලෙන සුළු ගතිය තමයි තියෙන්න ඕනේ. අපි හදාගත්ත ජෑම් ටික මේ වගේ වීදුරු භාජනයකට දාලා හොඳට උඩ යට පෙරලන්න. පෙරලලා හොඳට මූඩිය තද වෙන්න වහලා තියන්න. ඔයාලත් හදලා බලලා මට කියන්න කොහොමද මේකේ රස කියලා.